රජ මාලිගාවේ ජීවත් වෙච්ච බුද්ධිමත් විහිළුකාරයෙක් තමයි අන්දරේ. ඔහුට තිබුණේ අමුතු හැකියාවක්. බුද්ධියෙන් කතා කරලා ලොකු ප්‍රශ්නත් විසඳන එක. එදා රජතුමාගේ අලියා අතුරුදහන් වෙලා. රජතුමා ඉතා කනසල්ලෙන් සිටියා. හැමෝම අලියා හොයද්දි කිසිම හෝඩුවාවක් නෑ. අන්දරේ හිනා වෙමින් කිව්වා, රජතුමානි, අලියා හොයාගන්න මට දවසක් දෙන්න. අන්දරේ ගම පුරා ඇවිදලා අලිපා සලකුණු බලලා ගම්වැසියන්ගෙන් අහලා අවසානයේ අලියා ගඟ අසල කැලෑවක හොයාගත්තා. රජතුමා ඉතා සතුටු වෙලා අන්දරේට තෑගි දුන්නා. අන්දරේ හිනා වෙමින් කිව්වා, බුද්ධිය තියෙනවා නම් ඕනෑම දේ හොයාගන්න පුළුවන්. එන්න කතාවේ පාඩම, බුද්ධියත් චතුරතාවත් තියෙනවා නම් ලොකු ගැටලුත් ලේසියෙන්.